ප්‍රවීණ තේ වගා උපදේශක සමන් ගීගනගේ මහතා සමග තේ වගාවේ නව මංපෙත් සොයා යමු. ආයුබෝවන් දයාබර යාළුවනේ, රත්නාගල පෞද්ගලික වැවිලි සමාගම. අපි අද ඉන්නේ රත්නාගල අහසේ යට. බලන්නකෝ රත්නාගල අහස කොයිතරම් ලස්සනද කියලා. ඉතින් ඔයාලට ඒ ලස්සන සුන්දරත්වය පෙන්වන්න තමයි මම මේ වීඩියෝ ක්ලිප් එකක් අමුණන්නේ. බලන්න රත්නාගල අහස. කඳු පන්ති ටිකත් එක්ක. ඉර බැහැගෙන යන හැන්දෑවේ බලන්නකෝ ලස්සන. පේනව නේද? ඉතින් සුන්දර තේ කෑල්ලක ලස්සන විඳින්න, ඈ සුන්දර තේ කෑල්ලක පහස විඳින්න රත්නාගල අහසට එන්න ඕන. අහසේ බලන්න ඕන. මල් පිපිලා ගහකොළ පළවලින් බර වෙලා මීදුම් ගලන මේ ලස්සන වතු යායේ තියෙන්නේ ඇහැලියගොඩ නගරයේත් දෙහිඔයට නගරයේත් මැද්දේ. ඒ කියන්නේ කෑගල්ල බෝඩරේ වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා එන්න රත්නාගල ප්ලාන්ටේෂන් ප්‍රයිවට් ලිමිටඩ් කියන Google කේතේ සිතියම් වල බැලුවොත් ඔයාලට ලේසියෙන් හොයාගන්න පුළුවන්. මට කෝල් එකක් දීලා එන්න යාළුවෝ. ඉතින් ලස්සන තැනක්. ඔන්න බලන්න. ටුවරිසම් වලට විතරක් නෙමෙයි අපි හැමෝටම ගොඩාක් ලස්සන තැනක්. හරි එහෙනම් හැමෝටම ජයෙන් ජය වෙන්න ඕන. මම සමන් ගීගනගේ වතු අධිකාරි රත්නාගල පුද්ගලික වැවිලි සමාගමේ.